aperasa YouTube channel එක නරඹන ඔයාලව ආයිබෝන් කියලා පිළිගන්නවා. අද මම ඔයාලට පෙන්වන්න යන්නේ කොහිල දලු කොහොමද ව්‍යංජනයක් විදියට පිළියෙල කරගන්නේ කියලා. ඒකට මම මේ විදියට වෙළඳ පොලෙන් මිලදී ගත්තා කොහිල මෙටි දෙකක්. කොහිල ග්‍රෑම් 500ක් වගේ මෙතන තියෙනවා. ඉතින් මේ ටික කොහොමද අපි උයන්න ලෑස්ති කරගන්නේ කියලා බලමු. ඉස්සෙල්ලාම කරන්න ඕනේ මේ වගේ කොහිල දලු මිටිය ලිහලා අපි මේකේ කටු ගතිය මේ විදියට රැහැලා ඉවත් කරගන්න ඕනේ. ඒ වගේම මෝරපු හරිය තියෙනවා නම් අතින් කඩලා බලලා මෝරපු හරිය අයින් කරගන්න ඕනේ. මේ කටු අතේ යනෙන්න පුළුවන් ඒ හින්දා පරිස්සමෙන් මේක රැහැලා ඒ වගේම රේණු වගේ තියෙනවා මෝරපු ඒ වගේ කැඩෙන හරියෙන් අයින් කරලා තෝරගන්න ඕනේ. ඉතින් මේ ටික තෝරන අතරේ මම ඔයාලට මතක් කරන්නම් කොහිල දලු වල තියෙන ගුණ කීපයක්. කොහිල ගහ ගත්තාම කොහිල දලු කොහිල අල වගේ අපි ආහාරයට ගන්නවා විවිධ විදියට හදලා. ඉතින් කොහිල දලු වල අඩංගු තන්තු සහ කෙඳි නිසා මලබද්ධය ඇති රෝගීන්ට උයලා කනවා නම් මේ වගේ කිරට ගොඩාක් ගුණදායකයි. ඒ වගේම විෂ නැසීමේ හැකියාව, ලේ පිරිසුදු කිරීමේ හැකියාව වගේ දේවල් වලටත් ගොඩාක් උදව් වෙන එළවලුවක්. අපිට පහසුවෙන් ඉතා අඩු මිලට මිලදී ගන්න පුළුවන්. ඒ වගේම ගෙවත්තේ ඕගොල්ලන්ට පුළුවන් කොහිල්ල දලු හිටව ගන්නත්, රෝපණය කර ගන්නත්. ඒ වගේම තවත් අජීර්ණය තියෙන අයට අජීර්ණය වළක්වලා ආහාර රුචිය වැඩි කිරීමේ විශේෂ හැකියාවකුත් අන්තර්ගත වෙනවා මේ කොහිල දලු වල. ඉතින් බලන්න මේ වීඩියෝ පේන විදිහට ඔයාලා කොහිල දලු ටික ඉස්සෙල්ලාම තෝරගන්න. මේ තියෙන්නේ මම දැන් තෝරගත්ත කොහිල දලු ටික. පැහිච්ච ඒවා මෝරච්ච ඒවා කඩලා අයින් කරලා රේණු ඉවත් කරගෙන කටු ඉවත් කරගත්ත කොහිල දලු ටික තමයි මේ තියෙන්නේ. ඊළඟට මම කරන්නේ මේක සමාන කෑලි වලට අඟලක වගේ කෑලි වලට මේ විදිහට කපා ගන්නවා. මේක ගෝණුවක් විදිහට මිටියක් විදිහට හදලා අරගෙන මෙන්න මේ විදිහට නැති පැත්ත ගොඩක් ටිකක් හේනියට කපා ගන්න. එන අඟල් භාගෙ වගේ මෙන්න මේ වගේ චූටි කෑලි වලට නැටි පැත්ත කපා ගන්න ගමන් දලු හරියට එනකොට ටිකක් ලොකු වුණාට ප්‍රශ්නයක් නැහැ. මෙන්න මේ වගේ කපලා මේක වතුර භාජනයකට දාගන්න ඕනේ. ඊළඟට මේ වගේ වතුර භාජනයක් අරගෙන අපි කපපු කොහිල ටික එකට දාගන්නවා සෝද ගැනීම සඳහා. ඒ වගේම මේකේ අර කෙඳි වගේ රේණු වගේ තියෙන ඒවා නූල් වගේ තියෙන ඒවත් මේ වතුරට දැම්මහම අයින් වෙනවා. මේ වගේ දලු ටික ඔක්කොම මම කපලා වතුර භාජනයට දාගන්නවා. දැන් කපාගත්ත කොහිල දලු ටික මේ විදිහට සෝදලා භාජනයකට දාගන්න. වතුර අයින් කරලා තෙත මාත්තු කරලා භාජනයකට දාගන්නවා. අන්තිම දලු ටිකත් මම මේ විදිහට කූඩයක් අරගෙන පෙරලා දාගත්තා. දාගෙන දැන් මේ තියෙන කොහිල දලු ටික ඊළඟට මොනවාද මේකට අවශ්‍ය ද්‍රව්‍ය කියලා අපි බලමු පිළියෙල කරගන්න. මේ තියෙන්නේ කපාගත්ත කොහිල දලු. ඊළඟට මෙතන අරගෙන තියෙනවා මුතුන පහ ස්වල්පයක්. ඒ වගේම මිරිස් කුඩු ස්වල්පයක් සහ ලුණු කුඩු. ඒ වගේම මේකේ රස වැඩි කරගන්න මම උඹලකඩ ටිකකුත් පාවිච්චි කරනවා. ඔයගොල්ලන්ට ඕන හාල් මැස්සෝ වගේ දේවල් ගන්නත් පුළුවන්. ඒ වගේම රම්පේ කරපිංචා, අම්මිරස් කරල් කීපයක්, සුදු ලුණු බික් 3ක්, බී ලුණු කැබැල්ලක් සහ තක්කාලි. තව මේකට අවශ්‍ය වෙනවා උළුහල් ස්වල්පයක්. ඒ වගේම මෙතන මම මිරිකගෙන අරගෙන තියෙනවා මිටිකිරි පොල් බෑයක මිටිකිරි අඩු කොප්ප දෙකක් වගේ මිරිකගෙන අරගෙන තියෙනවා. ඊළඟට මම මේකට ඕනේ සුදු ලුණු ටිකත් ලුණු ඒවා කපලා පැත්තකින් තියා ගන්නවා ටෙම්පරාදුවට අවශ්‍ය වෙන නිසා. අම්මිරිස් කරල් සහ රම්පි කරපිංච ස්වල්පයක් මම කොහිල භාජනයට මේ අතරේ දාගන්නවා. තක්කාලි ගෙඩි දෙකක් කපලා දාගත්තා. ඊළඟට අපි බලමු මේක කොහොමද පිළියෙල කරගන්නේ කියලා. ඉස්සෙල්ලාම කරන්නේ තාච්චියක් මම මේ විදිහට ලිපේ තියා ගන්නවා. ලිපේ තියාගෙන තෙල් මේස හැඳි
2ක් පමණ මේකට දාගන්න. ගොඩක් තෙල් අවශ්‍ය නැහැ. තෙල් මේස හැඳි 2ක් දාගෙන මේ ටික රත් වෙගෙන එනකොට මං කපාගත්ත සුදු ලූණු සහ බී ලූණු ස්වල්පය මේකට දාගන්නවා. මේක පොඩ්ඩක් රන්වන් පාට වෙනකන් බැදෙන්න හරිනවා. මේක විනාඩියක් 2ක් යනකොට රන්වන් පාට වෙනවා. ඊට පස්සේ මම රම්පෙ ස්වල්පයක් ඒ වගේම කරපිංචා වගේ දේවල් එකතු කරනවා. එකතු කරලා ඊට පස්සේ මේක රන්වන් පාට වුණාම මම මේ භාජනයේ ලිපෙන් තාච්චියේ ලිපෙන් බාගත්තා. බාලා බිම තියලා මේකට අවශ්‍ය කුළු බඩු එකතු කරගන්න තමයි යන්නේ. ඒ ටික අපි තෙලට තමයි දාගන්නේ. එතකොට රසයි ගොඩක්. ඒ නිසා උම්බලකඩ මේස හැන්දක් පමණ දාගන්නවා. ඊළඟට අමු 3-5 තේ හැඳි 1/4ක් විතර දාගත්තා. මේ ටික ඔක්කොම තෙලේ බැදෙනවා. දැන් මෙතන තාච්චියේ තියෙන රස්නේ. ඒ වගේම මිරිස් කුඩු තේ හැන්දක් දාගන්න. මේක ගොඩක් කිරට තමයි රස. ඒ නිසා එක තේ හැන්දක් ඇති. ඒ වගේම ලුණු දානකොට ප්‍රවේශම් වෙන්න කොහිල දලු හදද්දි ගොඩක් අඩු වෙනවා. ඒ නිසා මල් ලුණු තේ හැඳි 1/4ක් වගේ තමයි දැම්මේ. ඒ වගේම උළු හාල්ලට ස්වල්පයක් දාගන්න. දාලා මේ ටික හොඳට අර තාච්චියේ රස්නේ පොඩ්ඩක් කලවම් කරගන්න. බැදෙන්න හරින්න. මේ වෙලාවේ ලිපේ තියන්නේ නැත්තේ මිරිස් කුඩු හැම දාන හින්දා එකපාරට කර වෙන්න පුළුවන්. ඒ නිසා තමයි ගෑස් එක නම් ලිප ඕෆ් කරලා ඒ තියෙන රස්නෙන් මේ ටික පොඩ්ඩක් තප්පර 30ක් වගේ බැද ගන්නවා. ඊට පස්සේ මම කරන්නේ මේකට කොහිල ආපහු ලිපේ තියලා ටක් ගාලා අර මම කපාගත්ත කොහිල දළු ටික මේකට දාගන්නවා. දාලා හොඳින් මිශ්‍ර කරගන්න. මෙන්න මේ වගේ දැන් කොහිල ටික විනාඩියක් විතර තිබ්බා. මම අර 3-5යි කොහිල ටිකයි කිරි දැම්මේ නැහැ. ඊට පස්සේ වතුර ටික පොඩ්ඩක් අර කොළවල තියෙන තෙත ගතිය ගියාට පස්සේ මම තමයි කිරි ටික දැම්මේ. කිරි අඬු කෝප 2/4ක් විතර දාගත්තා. ඔයගොල්ලන්ට අවශ්‍ය ප්‍රමාණයට බොර වගේ හොදි තියෙන්න ඕන නම් උකුවට කිරි අවශ්‍ය ප්‍රමාණයට දාගන්න. දාලා මේක විනාඩියක් 2ක් වගේ යනකොට තැම්බෙනවා. ගොඩාක් මේකේ තැම්බෙන්න දෙයක් නැහැ. ඒ ගමන් මේක කලවම් කරමින් පිස ගන්න. මිටි කිරි දාලා තියෙන හින්දා ලිප ළඟට වෙලා මේ වගේ උකුවට කලවම් කරගෙන පිස ගන්න ඕනි. දැන් බලන්න ටක් ගාලා මේක ඉදෙනවා. දැන් විනාඩි 2ක් විතර මන් තිබ්බා ලිපේ. ඊට පස්සේ බලන්න ගානට කිරි ටිකත් උකුවට තියෙනවා, හිඳලා තියෙනවා. ඒ වගේම මේක තැම්බුණ ඇති. දැන් මම මේකේ ලුණු රස පදම බලන්න යන්නේ. බලලා ලුණු මදි නම් එකතු කරගන්න මේ වෙලාවේ. මට නම් ලුණු වල අඩුවක් නැහැ. ගානට තියෙනවා රසට, කිරි රහට. ඉතින් අදත් ඔයාලා මගත් එක්ක එකතු වෙලා ඉඳලා කොහිල ව්‍යංජනයක් පහසුවෙන් හදන විදිය බලාගත්තා. ඉතින් මේ වගේ ගොඩාක් එළවලු වර්ග විවිධ කෑම වට්ටෝරු තියෙනවා අපේ රස YouTube channel එකේ. ඉතින් හැමදාම ඔයාලට බලන්න පුළුවන් මම දාන වීඩියෝ. අපේ channel එක subscribe කරන්න. ඒ වගේම පහතින් තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. එතකොට මම දාන වීඩියෝ හැමදාම ඔයාලට බලන්න පුළුවන්. මේ වගේ රස ගුණ අති එළවලු පිළියෙල කරන විදිහ වගේම විවිධ කෑම වට්ටෝරු බලන්න පුළුවන්. ඒ නිසා අපිත් එක්ක රැඳිලා ඉන්න කියන ආරාධනය කරන ගමන් ඔයාලගෙන් සමු ගන්නවා. ඉතින් ඔයාලා ඔක්කොටම සුබ දවසක්. ආයිබෝවන්.